ආයුබෝවන් හෙළබිස් YouTube channel එකට ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අපි අදත් ඔයාලා වෙනුවෙන් අරන් ඇවිත් තියෙනා තවත් වටිනා ස්වයං රැකියා අවස්ථාවක්. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින්ම මතක් කරනවා ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළින් තියෙන subscribe button එක ක්ලික් කරලා තියාගන්න කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහින් බලමු අපි අද ඔයාලා වෙනුවෙන් අරන් ආපු ස්වයං රැකියා අවස්ථාව මොකද්ද කියලා. ගෙදර ඉඳන්ම Tamanට ඕන වෙලාවක කරන්න පුළුවන් ජොබ් එකක් ගැනද හොයන්නේ? එහෙනම් අද අපි කතා කරන් යන්නේ ඒ වගේ අවස්ථාවක් ගැන. විශේෂයෙන්ම ලංකාවේ ඕනම තැනක ඉඳන් කරන්න පුළුවන් හරිම සරල ලේසි රස්සාවක් ගැන. දැන් තියෙන කාර්යබහුල ජීවිතෙත් එක්ක අනිත් වැඩවලට බාධාවක් නොවී කරගෙන යන්න පුළුවන් රස්සාවක් හොයන අය ගොඩක් ඉන්නවා. ඉතින් මේක ඒ වගේ අයට නම් කියාපු අවස්ථාවක්. හරි, අපි එහෙනම් මුලින්ම බලමු මොකද්ද මේ ගෙදර ඉඳන් කරන්න පුළුවන් කියන රස්සාව කියලා. ඇත්තටම මේක හරිම සරල දෙයක්. කිසිම විශේෂ දැනුමක්වත් ලොකු ලොකු මැෂින්වත් මුකුත්ම ඕන නැහැ. තියෙන්නේ ගෙදර ඉඳන්ම කුළුබඩු පැකට් කරන එක විතරයි. හරි. කුළුබඩු පැකට් කරනවා කිව්වට කොහොමද ඒක වෙන්නේ? මොනවද කරන්න තියෙන්නේ? අපි දැන් මේ ප්‍රොසෙස් එක ස්ටෙප් බයි ස්ටෙප් බලමු. මේ වැඩේ සම්පූර්ණයෙන්ම පියවර තුනයි තියෙන්නේ. හරිම ලේසි. එක, කම්පැනි එකෙන්ම ඕන කරන කුළුබඩුයි පැකට් ටිකයි ඔක්කොම ගෙදරටම ගෙනත් දෙනවා. දෙක, දීලා තියෙන විදියට ඒ කියන්නේ ඉන්ස්ට්‍රක්ෂන්ස් අනුව මේවා හරියට පැක් කරනවා. තුන, පැක් කරපු පැකට් ටික ආයෙත් කම්පැනි එකට දෙනවා. එච්චරයි. බලන්නකො කොච්චර ලේසිද කියලා. හොඳයි. එතකොට දැන් හිතෙනවා ඇති මේ ජොබ් එක කරන්න කාටද පුළුවන්? මොනවද සුදුසුකම් කියලා. ඔව්, ඒක වැදගත් ප්‍රශ්නයක්. අපි බලමු ඒ ගැන. මෙන්න මේකයි හොඳම දේ. කිසිම ලොකු සුදුසුකමක් බලාපොරොත්තු වෙන්නේ නෑ. පොඩි දේවල් දෙකයි බලන්නේ. එකක් තමයි වයස අවුරුදු 18 පැනලා තියෙන්න ඕන. අනිත් එක ලංකාවේ කොහේ හිටියත් කමක් නෑ ඕනම කෙනෙක්ට මේකට ඇප්ලයි කරන්න පුළුවන්. ඔව්, මේක තමයි වැදගත්ම දේ. ඉන්නේ කොළඹද, යාපනයේද, ගාල්ලේද, මඩකලපුවද ඒ කිසිම දෙයක් අදාළ නෑ. ලංකාවේ ඕනම කෙනෙක්ට මේ අවස්ථාව තියෙනවා. හරි, දැන් හිතමු සුදුසුකම් තියෙනවා කියලා. ඊට පස්සේ මොකද වෙන්නේ? ට්‍රේනින් එක කොහොමද? සල්ලි ගෙවන්නේ කොහොමද? ඔන්න දැන් අපි සම්පූර්ණ විස්තරේ කතා කරමු. මෙතන තියෙන තවත් නියම දෙයක් තමයි මේ වැඩේට කිසිම එක්ස්පීරියන්ස් එකක් ඕන නෑ. ජොබ් එකට ජොයින් වුණාට පස්සේ වැඩේ හරියටම කරන විදිය ගැන ඔන්ලයින් ට්‍රේනින් එකක් නොමිලේම දෙනවා. සල්ලි ලැබෙන විදියත් හරිම ක්ලියර්. කොච්චර වැඩ කරනවද ඒ ප්‍රමාණයට තමයි ගෙවන්නේ. ඒ කියන්නේ සතියට පැක් කරන පැකට් ගාන බලලා තමයි ගෙවීම් කරන්නේ. අනික ඒ සල්ලි හැම සතියෙම කෙලින්ම බැංක් ඇකවුන්ට් එකටම දානවා. එතකොට මුළු ප්‍රොසෙස් එකම එකපාර බැලුවොත් මෙහෙමයි. මුලින්ම ජොයින් වෙලා ට්‍රේනින් එක ගන්නවා. ඊට පස්සේ බඩු ටික ගෙදරටම ලැබෙනවා. ඊළඟට ඒ ටික පැක් කරනවා. අන්තිමට හැම සතියෙම සල්ලි ඇකවුන්ට් එකට එනවා. හරිම සිම්පල් නේද? හොඳයි. දැන් මේ ඔක්කොම විස්තරේ ඇහුවට පස්සේ කෙනෙක්ට මේකට ජොයින් වෙන්න හිතෙනවා නම් මොකක්ද ඊළඟට කරන්න ඕනේ? ඇත්තටම තියෙන්නේ එකම එක පොඩි දෙයයි. එහෙනම් දැන් ස්වයං රැකියාවට අදාළ ඔක්කොම විස්තර ඔයා දැනගත්තනේ. එහෙනම් අපි දැන් බලමු කොහොමද ඔයා මේ ස්වයං රැකියා අවස්ථාව එක්ක නිවැරදිව සම්බන්ධ වෙන්නේ කියලා. ඊටාම පහසුවෙන් වගේම 100%ක්ම නොමිලේ ඔයාට මේ ස්වයං රැකියාව සමග සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකට ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ඔයාලට ලබා දීලා තියෙන මෙන්න මේ ලින්ක් එක ඔබන එක. දැන් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට කරන්න තියෙන්නේ මෙතන පහළින් තියෙන join කියන බටන් එක ඔබලා එතනට ඔබේ නම සහ දුරකථන අංකයක් ඇතුළත් කරන එක විතරයි. ඉන්පසු වැඩ කරන දින දෙකක් හෝ තුනක් ඇතුළත අපේ ආයතනය විසින් ඔයාව මේ සඳහා සම්බන්ධ කර ගැනීම සිදු කරනවා. මේ විදිහට ඊටම පහසුවෙන් ඔයාට රැකියාව එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මේ ගැන ඔයාට තවත් මොනවා හරි දැනගන්න තියෙනම් අනිවාර්යයෙන්ම පහළින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ channel එකත් subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. අපි තවත් මේ වගේම වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙනකන් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්..